අද මේ වීඩියෝෙන් කතා කරමු කොහොමද YouTube එකෙන් අපිට ගෙවන්නේ, ඒ වගේම මොනවටද ගෙවන්නේ කියලා මේ වීඩියෝ එකේ. channel එකට අලුත් කෙනෙක් නම් මම මිලා මාෂන්. ඉතින් කොහොමද යාළුවනේ සුබ දවසක් සාදරයෙන් පිළිගන්නවා නැවතත් මගේ YouTube channel එකට ඔයගොල්ලෝ මේක තුල ඉන්නේ sl.com YouTube channel එකේ තවත් වීඩියෝයක් එක්ක. මගේ channel එකේ tech review සහ YouTube සම්බන්ධ videos බලා ගන්න ලැබෙනවා. හරියට මෙන්න මේ වගේ subscribe කරලා එකතු වෙන්න. ඔයගොල්ලෝ දන්නවා YouTube එකෙන් අපිට ගෙවන්න නම් videos channel එකේ upload වෙන්න ඕනේ. ඒ වගේම මේ videos monetization වලට සුදුසු තත්ත්වයේ තියෙන්න ඕන. ඉතින් මම කලින් videos කරලා ඇති කොහොමද monetization වලට apply කරන්නේ, එහෙම නැත්නම් YPP ලබා ගන්න කියලා. ඔයගොල්ලෝ මේ videos channel එකට ගියාම බලා ගන්න පුළුවන්. දැන් අපි කතා කරමු කොහොමද මේ මුදල් එන්නේ කියලා. කම්පැනියක් විසින් Google Ads සරහා YouTube එකට ඇඩ්වර්ටයිස්මන්ට් හදනවා. ඉතින් ඒක පුද්ගලෙක් වෙන්න පුළුවන්, එහෙම නැත්නම් කම්පැනියක් වුණත් පුළුවන්. අපිට උනත් පුළුවන් අපේ වීඩියෝ එකක් ඇඩ් එකක් විදියට ප්‍රදර්ශනය කරන්න YouTube එකේ. ඉතින් එහෙම ඇඩ් එකක් ප්ලේ කරන්න නම් Google එකට සල්ලි ගෙවන්න ඕන. TV channel එකක් ගත්තත් ඒකට සල්ලි ගෙවුවොත් තමයි මේ ඇඩ් එක ප්‍රදර්ශනය කරන්නේ. ඉතින් ඒ වගේ තමයි YouTube එකෙත් Google Ads සරහා ඇඩ් එකක් ක්‍රියේට් කරනවා. ඒකට ගෙවන්න ඕන Google එකට. ගෙවුවන් පස්සේ ඒ ඇඩ් එක Google එක විසින් එහෙම නැත්නම් YouTube එකේ වීඩියෝස් වල ඔයගොල්ලන්ට ප්ලේ වෙනවා බලා ගන්න පුළුවන්. ඉතින් මේ ප්ලේ වෙනකොට 155ක් අපිට දීලා 145ක් YouTube එකෙන් තියා ගන්නවා. ඉතින් ඒක දැන් වෙනස් වෙලාද කියලාත් හිතනවා. මොනටයිසන් අරගෙත්තේ නැති channel වල වීඩියෝස් වල ඒගොල්ලෝ ඇඩ් ප්ලේ කරලා ඒ මුදල සම්පූර්ණයෙන්ම YouTube එක තියා ගන්නවා. ඉතින් මේ නිසා ගොඩක් වෙලාවට ක්‍රියේටර්ස්ලට යන මුදල් ප්‍රමාණය අඩුවක් තියෙනවා. ඉතින් ඔයගොල්ලෝ දන්නවා view එකක් එන්නේ මේ thumbnail එක උඩ, එහෙම නැත්නම් වීඩියෝ එක උඩ තියෙන ෆොටෝ එක ක්ලික් කරාම වීඩියෝ එක ප්ලේ වෙනකොට තමයි view එකක් එන්නේ. ඉතින් එහෙම වීඩියෝ එක ප්ලේ වෙනකොට ඇඩ් එකක් ප්ලේ වෙන්න පුළුවන්, නොවෙන්නත් පුළුවන්. ඉතින් ඇඩ් වර්ග කීපයක් තියෙනවා. මේන් ඇඩ් එකක් අපේ වීඩියෝ එකක් උඩ ප්ලේ වුණොත්, ඒ කියන්නේ වීඩියෝ එක අයිති අපිට නිසා අපේ වීඩියෝ එකක් උඩ ඇඩ් එකක් ප්ලේ වෙනකොට තමයි අපිට ගෙවන්නේ. ඒ ඇඩ් එක ප්ලේ වෙලා එන මුදල, එකතු වෙන මුදල අපේ AdSense ගිණුමට එකතු වෙනවා. AdSense එකට මුදල් ලැබෙන විදිය ගැන මම කලින් වීඩියෝ එකක් කරලා තියෙනවා. ඔයගොල්ලෝට channel එකෙන් ගන්න පුළුවන්. ඉතින් මේ වීඩියෝ එකේ සම්පූර්ණ මම කියලා දීලා තියෙනවා කොහොමද මුදල් ලැබෙන්නේ කියලා. ඉතින් මෙතනදී ගොඩක් අය නොදන්න දෙයක් තියෙනවා. view එකක් ආව කියලා ඔයා හිතන විදිහේ මුදලක් ඔයාට ලැබෙන්නේ නැහැ. ඔයගොල්ලෝ YouTube Analytics වලට යන ඔයා monetization අරගෙන තියෙනවා නම් ඊයන් පස්සේ ඔයාට revenue tab එකේ estimated revenue කියලා තියෙනවා. ඒ වගේම RPM කියලා තියෙනවා, CPM කියලා තියෙනවා. estimated revenue එකේ ඔයගොල්ලන්ට පෙන්වන්නේ දවස් 28ට කොච්චර එකතු වෙලා තියෙනවද කියලා මුදල් ඩොලර් වලින්. ඔයාලට මේක රුපියල් වලට උනත් වෙනස් කරන්න පුළුවන් කරන්සි එක. ඔයාලට ලයිෆ් ටයිම් දාලා උනත් මේ රෙවෙනියු එක බලා ගන්න පුළුවන්. ඉතින් මේ වෙලාවේ මම මේ දවස් 28ම තියෙන දීලා CPM ගැන කතා කරනවා. එහෙනම් අපි දැන් කතා කරමු CPM ගැන. CPM කියන්නේ මේගොල්ලෝ වියදම් කරන ගාණ. views 1000කට මේගොල්ලෝ ad වලට වියදම් කරන ගාණ තමයි මෙතනදී පෙන්වු කරන්නේ. views 1000ට අපි කියමු ad 1000ක් play වෙනවා කියලා. මේ ad වලට වියදම් වුණ ගාණ. කවුරු කෙනෙක් ad එකක් දානවා. ඉතින් ඒ ad එකෙන් වියදම් කරපු ගාණ තමයි මෙතෙන්දී මේගොල්ලෝ පෙන්වන්නේ CPM කියලා. ඊළඟට ඔයාලට බලා ගන්න ලැබෙනවා RPM කියලා. RPM කියන්නේ views 1000ට අපට ගෙවන ප්‍රමාණය රේටින් එකක් විදියට. ඉතින් ඔයාගේ views 1000ක් ආවනම් මෙන්න ඔයාට ගෙවන ගාණ කියලා මෙතන ඔයාට පෙන්වුම් කරනවා. ඉතින් මේක වෙනස් වෙන්න පුළුවන් කාලෙන් කාලට. හේතුව තමයි ඇඩ්වර්ටයිස්මන්ට් අඩු වීම. ඒ වගේම උත්සව කාලයට තමයි මේ ඇඩ් වැඩි වෙන්නේ. ඒ වගේම මේ views 1000ට ඇඩ් 1000 ප්ලේ නොවෙන්න පුළුවන්. අපි හිතනට වඩා ගොඩක් අඩුවෙන් ප්ලේ වෙන්න පුළුවන්. ඒක නිසා මේක වෙනස් වෙනවා. ඒ වගේම කීවර්ඩ් වලටත් ගෙවන ගාණ වෙනස් වෙනවා. සමහර කීවර්ඩ් වලට වැඩියෙන් ගෙවන, සමහර ඒවාට අඩුවෙන් ගෙවන. ඒක නිසා මෙතන RPM එක වෙනස් වෙන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලෝ මතක තියාගන්න CPM කියන්නේ views 1000 ඇතුළත වියදම් කරපු ad වලට වියදම් කරපු මුදල. ඒ වගේම RPM කියන්නේ රේටින් එකක් විදියට අපට ගෙවන ප්‍රමාණය. මතක තියාගන්න views 1000ට. ඉතින් ඒක වෙනස් වෙන්නත් පුළුවන්. ඉතින් ඔයගොල්ලෝ මෙතනින් තේරුම් ගන්න ඕන views ගොඩක් ඕන ඔයාට ලොකු ආදායමක් උපයන. සමහරට views ගොඩක් ගත්තත් ad play වෙන්නේ නැති නිසා ඔයාගේ ආදායම අඩුයි. ඒක නිසා තමයි ගොඩක් වෙලාවට ඔයාගේ revenue එක අඩුයි කියලා ඔයාට දැනෙන්නේ. ඒ වගේම දවස් 28 වැටලා තියෙනකොට එතන තියෙන revenue එක හැමදාම එක වගේ තියෙන්නේ නැහැ, වැඩි වෙන්නේ නැහැ, වෙනස් වෙන්න පුළුවන්. ඉතින් ඒ දවස් 28න් 28ට තමයි එතන පෙන්වුම් කරන්නේ. ඔයාලට පුළුවන් අදාළ මාස සිලෙක්ට් කරලාත් බලන්න කොච්චර උපයලා තියෙනවද කියලා. එහෙම නැත්නම් ඔයාලට ඇනලිටික්ස් වලින් බලා ගන්නත් පුළුවන්. මොනටයිසේෂන් ගත්ත දවසේම මම බැලුවා RPM එක කොච්චරද කියලා 0.01ක් තමයි බලා ගන්න ලැබුණේ. ඉතින් මේක ක්‍රමයෙන් වැඩි වුණා වීඩියෝස් අප්ලෝඩ් වෙනකොට. මේ වෙනකොට 0.55ක් වගේ ප්‍රමාණයක් ඇවිල්ලා තියෙනවා. ඉතින් මේක තවත් වෙලාවක බලනකොට තවත් විදිහක වැටෙන්න පුළුවන්, අඩු වෙන්න පුළුවන්, වැඩි වෙන්න පුළුවන්. මොකද මේ දවස් 28 නිසා ලයිෆ් ටයිම් දැම්මන් පස්සේ මේක වෙන ගාණක් පෙන්නනවා. ඉතින් මේක ක්‍රමයෙන් වෙනස් වෙවි තමයි යන්නේ. උත්සව කාලයට මේක වැඩි වෙන්නත් පුළුවන්. ඉතින් ඕගොල්ලෝ හිතන්න ඔයාගේ views 1000ට ලැබෙන්නේ 0.2යි කියලා. ඉතින් එක වීඩියෝ එකක් අප්ලෝඩ් කරාම views 1000ක් ආවා. ඔන්න 0.2ක් එනවා. ඉතින් මේක අඩු වෙන්න පුළුවන්. මොකද මේ views 1000 ඇතුළත ad 1000ක් play වුණේ නැති වුණොත්.
ඒ වගේම ඔයා වෙනත් වීඩියෝස් අප්ලෝඩ් කරලා තියෙනවා. කලින් අප්ලෝඩ් කරලා තියෙන වීඩියෝස් 100ක් 200ක් තියෙනවා නම් ඒවයිතුත් ඔයාට views 1000ට වඩා එනවා නම් අන්න ඔයාට ඩොලර් දෙකකට ආසන්න ප්‍රමාණයක් හොයන්න පුළුවන්. ඉතින් views ගොඩක් තියෙන channel වල ඔයගොල්ලෝ හිතන්න. ඒගොල්ලන්ට ප්‍රශ්නයක් නැහැ. ගොඩක් වෙලාවට ඒගොල්ලන්ට ඩොලර් 5ක් 8ක් වගේ ප්‍රමාණයක් උනත් හොයන්න පුළුවන්. සියලු views වලින්. ඒ කියන්නේ එක වීඩියෝ එක නෙවෙයි හැම වීඩියෝස් වලින්ම එන views වල daily. ඉතින් ඒක නිසා තමයි සමහර grow වෙච්ච channel වලට කිසිම ප්‍රශ්නයක් නැතුව වැඩිපුර මුදලක් හිවීමේ හැකියාවක් තියෙනවා. මම මේ වීඩියෝ එකේ කිව්ව සමහර වීඩියෝස් මගේ channel එකෙන් බලන්න කියලා. ඒ සියලු වීඩියෝස් මම පහළ description එකේ දාලා තියෙනවා. ඔයාලට පුළුවන් ඒ links හරහා ගිහිල්ලා පිළිවෙලින් නරඹන්න. ඒ වගේම වීඩියෝ එක හොඳ නම් අනිවාර්යෙන් like එකක් දාන්න, subscribe කරමු නැති කෙනෙක් ඉන්නවා නම් අනිවාර්යෙන් subscribe කරලා හැබැයි තියෙන bell icon click කරොත් ඔයාලට පුළුවන් මේ වගේ වීඩියෝස් ඉදිරියට නරඹන්න. ඒ වගේම comment කරන්න පහළ comment section එකේ මේ පිළිබඳව ඔයාලට මොන හරි ප්‍රශ්නයක් තියෙනවා නම් ඔයාලට පුළුවන් වීඩියෝ එක share කරන්න. මේ වීඩියෝ එක වෙනත් අයට වැදගත් කියලා හිතනවා විතරක්. ඒ වගේම මේ වගේ අලුත් වීඩියෝ ගහම ඊතර සුබ දවසක්. අපි ඊළඟ වීඩියෝ එකේ